ඔන්න ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ආට පිටි වලින් පැටිස් හදා ගන්න විදිය. සාමාන්‍ය පැටිස් වගේම ගොඩක් ලේසියෙන් හදා ගන්නත් පුළුවන්. හදා ගන්න අරගත්ත දේවල් ටික සුපුරුදු පරිදි description box එකේ දැම්මා. ඔයා එතනින් බලන්න. ඉස්සෙල්ලාම අපි පෙරවුමක් හදා ගමු. තෙල් මැසැහැනි දෙකක් විතර දා ගන්නවා. රත් වුණාට පස්සේ තලාගත්ත පොඩි ඉඟුරු කෑල්ලකුයි සුදු ලුණු බික් එකකුයි එකතු කර ගන්න. තප්පර 15ක් වගේ තෙම්පරාදු වෙන්න දීලා හීනියට කපාගත්ත අමු මිරිස් කරල් දෙකක් විතර එකතු කර ගන්නවා. කරපිංචා ඉත්තක විතර කොළ. ලුණු ගෙඩියකින් 4න් 1 කොටසක්. තක්කාලි ගෙඩියකින් 4න් 1 කොටසක්. ලීක්ස් කොළ දෙකක් විතර. මේ දේවල් ටිකත් පොඩ්ඩක් තෙම්පරාදු කර ගන්න. ඊට පස්සේ මම එකතු කර ගන්නවා කහකටු තේ හැඳි 8න් 1ක්. කැලි මිරිස් තේ හැඳි භාගයක්. ලුණු කුඩු තේ හැඳි 4න් 1ක්. තප්පර 15ක් විතර තෙම්පරාදු වුණාට පස්සේ මම එකතු කර ගන්නවා තඹල පොඩි කරගත්ත තරම කලගෙඩි දෙකක්. අල ටික එකතු කරගත්තට පස්සේ පොඩි කර කර තෙම්පරාදු කර ගන්න. කලවම් වුණාට පස්සේ ලිප ඔෆ් කරගන්න පුළුවන්. තව ඔයා කැමති නම් මස් මාළු වගේ දේවලුත් එකතු කර ගන්න. දැන් මම එකතු කර ගන්නවා ආට පිටි ග්‍රෑම් 200ක්. පොල් තෙල් මේස හැඳි එක හමාරක් විතර. ලුණු තේ හැඳි 4න් 1ක්. ඉස්සෙල්ලාම මේ ටික හොඳට කලවම් කර ගන්න. කලවම් වුණාට පස්සේ පුළුවන් ඇල් අතර ටික ටික දාලා අතේ ඇලෙන්නේ නැති ගන්නට ඩෝ එක අනා ගන්න. ඩෝ එක අනාගත්තට පස්සේ නීට් කරන්න. එතකොට ඔයාට මේ වගේ සොෆ්ට් ඩෝ එක අනා ගන්න පුළුවන්. ඊට පස්සේ මම ඩෝ එකෙන් භාගයක් අරගෙන දිග අර ගන්නවා. ගොඩක්ම ඝනකමට නැතුව කාසියක ඝනකමට වගේ දිග අර ගන්න. දැන් පුළුවන් ඔයාට රවුම් ටික කපා ගන්න. රවුම් ටික කපා ගත්තට පස්සේ පුළුවන් හදාගත්ත පිරවුමෙන් පොඩ්ඩක් දා ගන්න. ඊට පස්සේ අතින් තද කරලා මේ විදිහට අලව ගන්න. හොඳින් තද කරන්න නැත්නම් පිරවුම එළියට එන්න පුළුවන් බදිනකොට. ඊට පස්සේ ගෑරප්පුව කරගෙන මේ විදිහට සීල් කරගෙන යන්න. පැටිස් කටර එක තියනවා නම් ඒකෙන් හදා ගන්න. එතකොට ඉක්මනින්ම හදා ගන්නත් පුළුවන්. දැන් තියෙන වාට තෙල් ටිකට දාලා බැද ගන්න. ගින්දර සාමාන්‍ය ගානකට තියාගෙන බැද ගන්න. දෙපැත දාගෙන ලා රන්නන් පාටකට එනකම් බැද ගන්න ඕනේ. මේ විදිහට රන්නන් පාටකට බැදුනට පස්සේ පුළුවන් තෙල් ටික බැලලා අයින් කර ගන්න. Thank you.
ඔන්න ඔය විදිහට පුළුවන් ඔයාට ලේසියෙන්ම ආට පිටි වලින් පැටිස් හදා ගන්න. හරිම ලේසි. රසය වෙනසකුත් නැ කන්නත් ආස හිතෙනවා. පාම්පිටි කන්න අකමැති අයට ඔන්න ඉතින් මේ විදිහට ආටපිලි වලින් පැටිස් හදා ගන්න පුළුවන්. ආයේ තඹයම මේ වගේ ලේසි රෙසිපි එකකින් අදට ගිහිල්ලා එන්නම් ඔයාලට සුබ දවසක්.